රැල්ලේ තරුණයෝ කියනවා හාමුදුරුවනේ මේ අද කිව්වේ හාමුදුරුවනේ දැන් අපි පාර්සල් පාස් කරන්නේ නෑලු. කොල්ලෝ කියන්නේ වැල්ලේ. වැල්ලේ බණක් තියෙනවා හෙට අනිද්දා මාතර. ඒක විශාල කවුද සංවිධානය කරන්නේ? මං කිව්වා මං ඔරුවක් උඩ ඉඳගෙන හරි බණ කියනවා ලෑස්ති කරන්න. මේ වැල්ලේ ඉන්න අර තරුණ මහත්තුරු මේක කරන්නේ. ඒ ධර්මයේ ආශ්චර්ය ආනුභාවය. තරුණයන්ට මේවා තේරෙනවා. මේවා දැනෙනවා. තරුණයෝ තේරුම් ගන්න ඕනේ. අවුරුදු 25ක් වෙනකොට සමහර කොල්ලෝ ඉන්නවා අතේ දාන්න බ්‍රේස්ලට් එකක් නෑ. අවුරුදු 25ක් වෙනකොටත් ගෙදර ටොයිලට් එකේ දොරට ගහලා තියෙන රීප්ප පඩි දෙකකුයි තහඩුවකුයි. කොල්ලට අවුරුදු 25. බීපු සිගරට්.